subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් මම දැන් ටෙන්ෂන් එක ගලවලා හයි කරන විදිහ මුලින් ඉඳන් පෙන්නන්නම්. ඔන්න දැන් හයි කරලා තියෙන ටෙන්ෂන් එකේ කප් එක මම ගැලෙව්වා. ඊළඟට තියෙනවා ටෙන්ෂන් නට් එක. ටෙන්ෂන් නට් එක ගලවනවා ඊට පස්සේ ඔන්න ටෙන්ෂන් එකේ ස්ටඩ් එක. ඒක ගලවලා පැත්තකින් තියාගන්නවා මම ඔන්න පිළිවෙලට. ඒකේ ඔයගලන්ට බැලුවොත් දකින්න පුළුවන් එක තැනක උඩට කූරක් වගේ තියෙනවා. ඒක ඊටා වැදගත්. ඊළඟට ටෙන්ෂන් ස්ප්‍රින් එක. ටෙන්ෂන් ස්ප්‍රින් එකේ මහත පැත්ත ඇතුල් පැත්තට තමයි දාලා තියෙන්නේ ටෙන්ෂන් කප් එක. ඊළඟට ගලවලා ගත්තා. ඒකත් ඔන්න පිළිවෙලට තියාගත්තා. ඊළඟට තියෙනවා ප්‍රෙෂර් ප්ලේට් එකයි ටෙන්ෂන් ඩිස්ක් දෙකයි ටේක් අප් ස්ප්‍රින් එකත් එක්ක දැන් ස්ටාර්ට් එකකින් ටෙන්ෂන් එකේ ෂාෆ්ට් එකෙන් එළියට ගලවලා අරගෙන තියෙන්නේ. ඔන්න ওই විදිහට තමයි ටෙන්ෂන් එකේ කෑලි ටික අනුපිළිවෙලින් තියාගත්තොත් තියන්න වෙන්නේ. දැන් අපි බලමු මේක හරියට හයි කරගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම ටෙන්ෂන් ප්ලේට් එක අතට අරගෙන ඊට පස්සේ ටෙන්ෂන් ඩිස්ක් එකේ ඔය නැම්මක් තියෙනවා පොඩ්ඩක් උත්තලවනේ තියෙන්නේ. උත්තල පැත්ත උඩට තියාගන්නවා. ඊට පස්සේ අනිත් ඩිස්ක් එක අරගෙන ඒ ටෙන්ෂන් ඩිස්ක් එක උඩින් තියෙනවා උත්තල පැත්ත යටට. ඊට පස්සේ අපිට පුළුවන් ඒක දකුණු අතින් අල්ලගෙන වම් අතින් ටෙන්ෂන් ස්ප්‍රින් එකේ ටේක් අප් ස්ප්‍රින් එකේ නැම්ම උඩ පැත්තට හිටින විදියට ඇතුළට රිංගව ගන්න. ඊට පස්සේ අපි මෙහෙම ටෙන්ෂන් එකේ තියෙන ෂාෆ්ට් එක ඇතුළට අමුණලා බඳේ තියෙනවා අර උඩ තියෙන ත්‍රෙඩ් ගාඩ් එකත් එක්ක බඳේ තියෙනවා සිදුරක්. අන්නේ සිදුර ඇතුළට දාගන්නවා ටෙන්ෂන් ප්ලේට් එක. ඒ වගේම තමයි පරණ මැෂින් වල මේ ඩිස්ක් දෙකට අමතරව මැද්දට එනවා මේ වගේ ප්ලැට් ඩිස්ක් එකක්. ඒක ප්ලැට්. ඒ ඩිස්ක් එක අපි දාන්න ඕනේ අර විදිහටමයි හයි කරන්නේ මැද්දට. තියලා තමයි අර උත්තල පැත්තෙන් වහන්නේ. උත්තල පැත්ත උඩට ප්ලැට් ඩිස්ක් එක ඊට පස්සේ අනිත් එකේ උත්තල පැත්ත යටට. ඔන්න මෙන්න මේ විදිහට. ඉතින් පරණ තුනක් තිබිච්ච එකක නම් මේ විදිහට තමයි තියාගන්නේ. ඊළඟට ටෙන්ෂන් ප්ලේට් එක ඊළඟට ස්ප්‍රින් එක. ওই විදිහට තමයි ඔය කෑලි හතර හයි වෙන්න ඕනේ. හැරි හතර හෝ පහ මේ දෙක ඇතුළට දාලා බඳේ තියෙන සිදුර ඇතුළට අපි දාන්න ඕනේ. බඳේ සහ ඔය ත්‍රෙඩ් ගාඩ් එකත් එක්කම තියෙන සිදුර අන්න ඒක ඇතුළට බස්සන්න ඕනේ. බස්සලා පරීක්ෂා කරලා බලන්න ඕනේ ටේක් අප් ස්ප්‍රින් එක හොඳට ටෙන්ෂන් වෙලාද කියලා. ඒ කියන්නේ අපිට පුළුවන් ඇඟිල්ලෙන් උඩට උස්සනකොට ඒක ස්ප්‍රින් වෙන්න මේ විදිහට ස්ප්‍රින් වෙන්න ඕනේ. මේක ගොඩක් වෙන්නත් හොඳ නෑ. එතකොට ප්‍රශ්න එනවා. අත් නැතුව තියෙන එකෙත් ගැටලු තියෙනවා. ඒක නිසා ලාවට ටෙන්ෂන් අතින් ඇඟිල්ලෙන් එල්ලනවා. තද නැතුව ටෙන්ෂන් විදිහට තියලා කප් එකේ දම්රින මාක් කරලා තියෙන පැත්ත උඩට දාලා ටෙන්ෂන් ස්ප්‍රින් එකේ ලොකු පැත්ත ඇතුල් පැත්තට දාලා මෙන්න මේ ස්ටඩ් එකේ පේනවනේ මේ කෑල්ලක් තියෙන අන්න ඒ පැත්ත යට පැත්තට හිටින විදිහට ඇතුළට දාගන්නවා. ෂාෆ්ට් එකේ කට් එක මැද්දෙන් ඇතුළට දානවා. ඊට පස්සේ නට් එකේ හීනි පැත්ත එළියට හිටින විදිහට නට් එක සාමාන්‍යයෙන් අතේ ප්‍රමාණයට ටෙන්ෂන් ස්ප්‍රින් එක තද වෙන්න ප්‍රමාණයට තද කරලා ඉවර වෙලා මැෂින් එකේ පුට් එක උස්සලා නූල දාන හරි විදිහට නූල දාගෙන එන්න ඕනේ. නූල දානකොට අපි දාන්නේ පුට් එක උස්සලා. පුට් එක පාත් කරලා තියද්දි මොන මැෂින් එකේවත් නූල දාන්න එපා. ඊට පස්සේ උඩ ත්‍රෙඩ් ගාඩ් එකකින් දැම්මා ටෙන්ෂන් එකේ දකුණු පැත්තෙන් ටෙන්ෂන් ඩිස් අතරින් ගත්තා. ඊළඟට එතනින් වමුණලා ටේක් අප් ලිවර් එක ගාගෙන උඩට අරගෙන ත්‍රෙඩ් ගාඩ් එක දාගත්තා. අතරින් දාපු ගමන් ටේක් අප් එකට වැටෙනවා. උඩ ත්‍රෙඩ් ගාඩ් එක විතරයි දාන්න තියෙන්නේ. වැටිලා තියෙන්නේ දැන් මේ. ඊට පස්සේ ටේක් අප් ලිවර් එකකින් දාගත්තා. ඊට පස්සේ මැෂින් එකේ පුට් එක දානවා පාතට. පුට් එක පාතට දාලා අතින් ඇදලා බලනවා කැඩෙන නොකැඩෙන ගානට අදට තියනවා කියලා.
කැඩෙන ගානට තදට තියෙන්නත් ඕනේ. ඒකාකාරීව ගලාගෙන ඉන්නත් ඕනේ. අතින් හොඳට ඇදලා බලනකොට ඇදිලා ඉන්න ඕනේ. ඒ වගේම තදට තියෙන්නත් ඕනේ. ඒක බලන්නේ පුට් එක පල්ලෙහාට දාලා. තද මදි නම් අපිට මෙතනින් තද වැඩි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අඩු කරගන්න එක කරන්න පුළුවන්. එහෙම කරලා ඉවර වෙලා තමයි අපි මැෂින් එකට නූල දාලා මහන්න පටන් ගන්න. ඊට පස්සේ අපිට ටෙන්ෂන් එක හයි කරනකොට ඒ විදිහට ටෙන්ෂන් එක තියෙනවද කියලා බලලා කප් එක ගහ ගන්න පුළුවන්. 5 සහ 6 උඩ පැත්තට හිටින්න. මෙන්න මෙතන බඩේ තියෙන ඇනින් තමයි තද කරන්න ඕනේ. ඉස්ලාම් ස්ටාර්ට් එකේ මේ කට් එක මේ පැත්තට හිටින විදිහට මෙන්න මෙතන බඩේ තියෙන ඇනින් තමයි තද කරන්න ඕනේ. ඉස්ලාම් ස්ටාර්ට් එකේ මේ කට් එක මේ පැත්තට හිටින විදිහට ඇතුළට හරියට බස්සා ගන්නවා. බස්සගෙන ඒක හැරෙන්නේ නැති වෙන්න අල්ලගෙන මෙන්න මෙතන තියෙන මේ ගෲ එක ඇතුලේ තියෙන ඇනේ හොඳට තද කරන්න ඕනේ. එතකොට ටෙන්ෂන් එක ගැලවෙන්නේ නැහැ ආයේ. නැවත වරක් ටෙන්ෂන් එකේ ස්ටඩ් එක. ඊට පස්සේ අපි මැෂින් එකේ සමහරක් විට ටෙන්ෂන් ඩිස්ක් දෙකක් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ප්ලැට් ඩිස්ක් එකක් තුනක් තියෙන්න පුළුවන්. ඒ තුන එකට තියලා ප්‍රෙෂර් ප්ලේට් එක තියලා ටේක් අප් ස්ප්‍රින් එක අතරට ඒ තුනම රිංගවලා ඉස්ලාම ස්ටඩ් එක ඇතුළට දානවා. දැම්මාම අර ප්‍රෙෂර් ප්ලේට් එකේ උඩ තියෙන කූර වගේ එක යන්න ඕනේ මැෂින් එකේ බඳේ තියෙන සිදුරට. ඒ වගේම අපි ස්ප්‍රින් එක ඇඟිල්ලෙන් උඩට උස්සලා අතහැරපුවාම ආපු පල්ලෙහාට යන විදිහට ටෙන්ෂන් හිටින විදිහට දාගන්න ඕනේ. මේ කෑලි හතරම එකට තියලායි දාගන්නේ. හතර හෝ තුන. ටෙන්ෂන් ඩිස්ක් තුනක් තියෙනවා නම් පැඩ් ඩිස්ක් එක මැද්දට තියලා එතකොට කෑලි හතරක් එනවා. නැත්නම් ටෙන්ෂන් ඩිස්ක් දෙකයි ප්‍රෙෂර් ප්ලේට් එකයි ටේක් අප් ස්ප්‍රින් එකයි. ඒ දෙක දාලා ස්ප්‍රින් එක ටෙන්ෂන් වෙනවද කියලා චෙක් කරලා ඊට පස්සේ ටෙන්ෂන් කප් එකේ ප්ලස් මයිනස් කප් එකේ ප්ලස් මයිනස් උඩට හිටින විදිහට ප්ලස් මයිනස් මාර්ක් උඩට ඉදිරියට දාලා ටෙන්ෂන් ඩිස්ක් එක දාලා ටෙන්ෂන් ස්ප්‍රින් එක දාලා ටෙන්ෂන් ස්ටඩ් එකේ කට් ප්‍රෙෂර් එකේ තියෙන පොඩි කූර වගේ පැත්ත යටට හිටින විදිහට පොඩි කැලලක් තියෙන එකේ දාලා නට් එක දාලා තද කරනවා. කප් එක හයි කරන්නේ නැහැ. කප් එක හයි කරන්නේ මැෂින් එක ඔක්කොම බැටි ගෙරලා මහලා චෙක් කරලා සාම්පල් එකකුත් මැහුවට පස්සේ තමයි කප් එක ගහන්නේ. සිංගල් 6 එක වල හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි ටෙන්ෂන් එක මොනවා හරි හේතුවකට ගැලවුණොත් එimhe ටෙන්ෂන් එක හරියට හයි කරගන්නේ කොහොමද කියන එක. ටෙන්ෂන් එකේ ඉස්සෙල්ලාම ටෙන්ෂන් එක හයි කරනකොට බලන්න ටෙන්ෂන් එක ඇතුලේ කම්බි කුරක් වගේ තියෙනවා. මේ තියෙන එක මේක ඕනේ ටෙන්ෂන් එකේ ටෙන්ෂන් රිලීස් වෙන්න. ඒක තියනවාද බලන්න ඇතුලේ. ඒක හරියට ඇතුලට දාලා ඊට පස්සේ අතර ගන්න ඉස්සෙල්ලාම ප්‍රෙෂර් ප්ලේට් එක. ඊට පස්සේ වක්‍රාකාරව තියෙන ටෙන්ෂන් ඩිස්ක් එක. ඊට පස්සේ ෆ්ලැට් ඩිස්ක් එක. ඊට පස්සේ ආයෙත් වක්‍රාකාර ඩිස්ක් එක. ඊට පස්සේ මේ තුන මෙහෙම අතින් අල්ලගෙන ටේක් අප් ස්ප්‍රින් එකේ ඇතුලට මෙහෙම දාගෙන ඒ ඔක්කොම ටික එකපාර ටෙන්ෂන් එකේ ස්ටඩ් එක ඇතුලට රිංගවනකොට ස්ප්‍රින් එක සාමාන්‍යයෙන් මෙන්න මේ හරියට විතර වගේ හිටින විදිහට දාන්න. මේ ටෙන්ෂන් ප්ලේට් එකේ කූර මේ සිදුර ඇතුළට දාලා මේක ස්ප්‍රින් එක උස්සලා මෙතනින් මේ ගැටේ. ඊට පස්සේ හොඳට බලන්න ටෙන්ෂන් රිලීසින් කප් එකේ මේ මැද්දේ තියෙන මේ කොටස හරහට තියෙන කොටස තියෙන්න ඕනේ. ඒක නැත්නම් අපි මානවයාට පුට් එක උස්සපුවාම ටෙන්ෂන් රිලීස් වෙන්නේ නැහැ. මේක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඊළඟට ප්ලස් මයිනස් මාර්ක් කරලා තියෙන විදිහට උඩ පැත්තට දානවා. ඊට පස්සේ ටෙන්ෂන් ස්ප්‍රින් එක ඊට පස්සේ මේ කට් ප්‍රෙෂර් එකේ මේ කට් එක යට පැත්තට ඉන්න විදිහට ඇතුළට දානවා. ඊට පස්සේ නට් එක දාලා ටිකක් අපි තද කරගන්නවා. තද කරගෙන පුට් එක උස්සලා නුර මෙතනින් දාලා මෙතෙන්ට දාලා අරගෙන ඊට පස්සේ ටෙන්ෂන් ඩිස්ක් එකක්
අතරින් යන විදිහ මෙහෙම දාලා ටේක් අප් ස්ප්‍රින් එකෙම උඩට යන විදිහට දානවා. ඒතර ක්ලික් කියලා සද්දයක් එනවා. ඊට පස්සේ මෙතනින් දාලා ටේක් අප් ලිවර් එකට දාගන්නවා. දාගෙන පුට් එක පල්ලෙහාට දාලා ඇදලා බලනවා. අතින් අදිනකොට කැඩෙන නොකැඩෙන ගානට නූල තියනවද කියලා. තද මදින ප්ලස් පැත්තට කරකවලා තව ටිකක් තද කරගන්නවා. සාමාන්‍යයෙන් අතින් අදිනකොට ඒකාකාරී වෙන්නත් ඕනේ. නූල කැඩෙන්න නොකැඩෙන ගානට තදට තියෙන්නත් ඕනේ. නූල බුරුලට තියෙන්න බෑ. ඒක බලන්නේ පුට් එක උස්සලා මෙතන නිකන් නූල දාලා ඊට පස්සේ පුට් එක පල්ලෙහාට දාලායි අපි ඒක චෙක් කරලා බලන්නේ. ඊට පස්සේ මෙතනින් දානවා ඉන්දි කඩුවට දානවා. හරි. දැන් තව දෙයක් තියෙනවා. බොබින් එක දානකොට නූල ඔතලා තියෙන පැත්තට දාන්න එපා. ඒ කියන්නේ බොබින් එක අතින් අල්ලපුවම නූල උඩට එන පැත්තට දාන්න එපා. බොබින් එක වම් අතින් අල්ලලා දකුණු අතින් අල්ලපුවාම නූල යටපැත්තෙන් එන විදිහ බොබින් එකේ යටපැත්තෙන් නූල එන විදිහටයි දාන්න. ඊට පස්සේ ෂටල් එකේ ඉස්සරහා තියෙන පොඩි කට් එක ඇතුලේ නූල දාලා ඉස්සරහා කට්ටේ එළියට අරගෙන ටිකක් දිගට තියලා කොහොම තියලා වහනවා. වහලා අතින් කරකවලා උඩට ගන්නවා. අරගෙන නූල් දෙකම පිටිපස්සට දානවා. දාලා පොඩ්ඩක් අරගෙන මාලා බලනවා නැහිනවද කියලා. ඉතින් මාලා ටිකක් මහලි කරලා බලනවා යටපැත්ත බුරුල්ද කියලා. යටපැත්ත බුරුල්ද කියලා බලනවා. යටපැත්ත බුරුල් නම් අපිට තව මෙතනින් තද කරන්න පුළුවන්. තද වෙටනම් බුරුල් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අර විදිහට ඇදලා බලපුවාම එහෙම වෙනසක් හිටින්නේ නැහැ. ඊට පස්සේ අපි හරියට නූල සෙට් කරගෙන තදද බුරුල්ද බලලා නියම ගානට සෙට් කරගෙන ඉවර වෙලා මේ ප්ලාස්ටික් කප් එකේ තියෙනවා මෙතන පොඩි කට් එකක්. ඒ කට් එක උඩ පැත්තට හිටින විදිහට මේකට දාගන්නවා. කොයි වෙලාවෙවත් දැන් මෙතන ටෙන්ෂන් හොඳට තියෙනවා. කොයි වෙලාවවත් නම්බර්ස් මතක තියාගන්න එපා. හැම වෙලෙම පුට් එක උස්සලා මෙතන ගන්න නූල දාලා පුට් එක පල්ලෙහාට දාලා අතින් ඇදලා බලන්න නූල තදට තියනවාද කියලා. අන්න ඒ ගාන තමයි තියෙන්න ඕන හරි කාන. ෂටල් එකේ නූලත් අපි මෙහෙම ඇදලා බලනකොට අර තරම් තදට නෙමෙයි ඒකාකාරී වෙන විදිහට යම් ප්‍රමාණයකට තදට තියෙනවා. ওই විදිහට දානවා නම් යට නූල් බුරුල් වෙන්නේ නැහැ. ඔය විදිහට ටෙන්ෂන් එක තියෙනවා නම් යට නූල් බුරුල් වෙන්නේ නැතුව කිසිම ගැටලුවක් නැතුව මා ගන්න පුළුවන්. subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.